සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් ඔයගොල්ලෝ අපේ YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ Rekordbox software එක ඇතුලේ playlist සහ folders හදාගන්නේ කොහොමද කියලා. හරි අපි ඉන්න software එක ඇතුලේ software එක ඇතුලට ගියාට පස්සේ මෙතන මුලින්ම තියෙනවා collections කියලා. ඊට පල්ලෙහාන් තමයි playlist කියන menu එක තියෙන්නේ. හරි දැන් ඔන්න වගේ menu එකට ගියාට පස්සේ මෙතන බලා ගන්න පුළුවන්. මම දැනට හදලා තියෙන folder set එක තමයි ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් මෙතන පල්ලෙහා. folders ඇතුලට ගියාට පස්සේ playlist තියෙනවා. මෙන්න මෙහෙම. මේව තමයි playlist එක බලා ගන්න පුළුවන් folder එක ඇතුලේ. අපි බලමු එහෙනම් කොහොමද folder එකක් create කරගන්නේ කියලා. folder එක create කරගන්න ඔයගොල්ලන්ට කරන්න ඕනේ මේක right click කරන්න මේ playlist කියන tab එක right click කරන්න. right click කරාට පස්සේ මෙතන එනවා ඔයගොල්ලන්ට window එකක්. ඒකේ තියෙනවා create playlist, create individual playlist, create folder කියලා. හරිද? මෙතනින් ගිහිල්ලා folder එක create කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට මේ විදිහට. මේව click කරලා පස්සේ folder එකක් create වෙනවා. ඔයගොල්ලන්ට මොකක් හරි නමක් දෙන්න පුළුවන්. house music කියලා දාමු. දැම්මට පස්සේ මේක ඇතුලේ අපිට පුළුවන් playlist හදාගෙන යන්න. මෙන්න මේ plus button එක click කරගමන් මෙතනින් playlist එකක් හදාගන්න පුළුවන්. sub genres විදිහට ඕනනම් tech house කියලා. තව එකක් හදාගන්න progressive house. ඔන්න වගේ playlist අපිට දිගට හදාගන්න යන්න පුළුවන්. deep house. ඔන්නම තමයි සාමාන්‍ය structure එක තියාගන්න මේ main folder එකක් ඇතුලේ playlist එක හදාගෙන යන්න. තව ඔයගොල්ලන්ට ඕනනම් main folder එක ඇතුලේ තව folder එකක් හදාගන්න පුළුවන්. ඊට පස්සේ ඉගෙන ගන්න ඕනේ මේ දැන් house music කියලා හදාගත්ත folder එක උඩ click කරලා create new folder දුන්නාම ඔයගොල්ලන්ට folder හදාගන්න පුළුවන් තව ඒක ඇතුලේ. එහෙම folders playlist ඔයගොල්ලන්ට හදාගෙන යන්න පුළුවන් දිගටම. එහෙම තමයි playlist එකක් සහ folder එකක් create කරගන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් songs import කරගන්න විදිය ගැන කතා කරමු. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. සුබ දවසක්.